Oracle කියන ෂොපින් මෝල් එක ඇතුලේ. රෙඩින් වල මේක තියෙන ටිකක් ලොකු ෂොපින් මෝල් එකක්. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට. ඉතින් මම ටිකක් ඇවිදිනවා. ඉතින් අපිට ඕනම දෙයක් මේක ඇතුලෙන් මිලදී ගන්න පුළුවන්. පර්ෆියුම්ස්, හොඳ බ්‍රෑන්ඩ්, එක එක බ්‍රෑන්ඩඩ් දේවල් අපිට මේකෙන් මිලදී ගන්න පුළුවන්. ලෝකෙ ප්‍රසිද්ධ ගොඩක් බ්‍රෑන්ඩ් මේකේ තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකත් හොඳ ෂොප් එකක්. ඇඳුම් වලට රිවර් අයිලන්ඩ්. ඒ වගේම වික්ටෝරියා සීක්‍රට් එක ලෝක ප්‍රසිද්ධ තැනක්. අන්ඩර්ගාමන්ට්ස් වලට. ඒ ෂොප් එක මෙතන තියෙනවා. ඊළඟට සපත්තු වලට ගත්තොත් ස්කෙචර්ස් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ස්කෙචර්ස්, වික්ටෝරියා සීක්‍රට් එකම තැනකට ඇවිල්ලා ඔයගොල්ලන්ට හැම දේම මිලදී ගන්න පුළුවන්. සපත්තු, ඇඳුම්, ජුවලරීස් සියලුම දේම මේ පැත්ත කිහිපයකින් සමන්විතයි මේ බිල්ඩින් එක. ඉතාම හොඳ විශාල ගොඩනැගිල්ලක්. ඔයගොල්ලන්ට කන්න ඕන නම් කන්න බොන්න ඕන දේවලුත් මේක ඇතුළේම තියෙනවා. ඉතින් සැටර්ඩේ සන්ඩේ වලට හොඳ ෂොපින් එකක් කරන්න හොඳ තැනක්. ඉතින් බලාගෙන යන්න පුළුවන්. ඊළඟට මේ අප Hello. මේ තියෙන්නේ Apple Store. Apple Market. Apple එක. ඇතුලේ ඉන්නවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඕන නම් අලුත්ම බලන්න ඇති නේද? ගොඩක් ඒවා තියෙනවා. Looks like.